චන්දිනේ තූ වැටිලා. ඊයා ඌ. ඒ චන්දිනේ තූ. දැන් හරි හිනානේ. අපි වැටෙනකම්මයි බලන් ඉන්නේ හිනා වෙන්න. දැන් හිනාව නතර කරන්නෙම නෑනේ. ඉන්නකො හොඳ වැඩක් කරන්න. මෙතන අපිට හිනා වෙන්න. කවුරු කියලාද දන්නේ හිතන් ඉන්නේ. දැන් හිනා වෙනකො. ගගා. ඒ නංගි මොනවද ඔය කරන්නේ? වීඩියෝ කරනවද? අනේ අනේ නංගි අනේ මොනවද ඔය කරන්නේ? කරන්නේද? කරන්නේද? ඔන්න හොඳට බලා ගන්නකො කරන දේ. අප්පට සිරි දැම්ම නේද? අයියෝ දැන් මං කොහොමද සමාජෙට මූණ දෙන්නේ? මූණ දෙන්න බැරි නම් මූණට රෙද්දක් දාන් යන්න. අප්පට සිරි අයියේ මේ විනාඩි 5ට වීව්ස් 10,000යි. මේක නම් සුපිරියට වෛරල් යයි ඈ. කෝකෝ දාන්න පහක් දාන්න. අයියෝ දාන්නකො පහක්. අදන්න එපා කොච්චර ෂෝක්ද ඔයා වෛරල් යනවනේ..